Good evening guys. පොඩි quick update එකක් දෙන්න මැචස් ගැන. ඊයේ බලන්න ඇති Canada versus South Africa match එක. As I predicted, Canada match එක දිනුම්. ඒක ඊයේ රෑ සාමාන්‍යයෙන් මෙහෙ වෙලාව UK වෙලාවෙන් 8ට විතර පටන් ගත්තේ. ලංකාවේ කට්ටිය නිදි ඇති. ටිකක් ඉන්ටරෙස්ටිං මැච් එකක්. ෆස්ට් හාෆ් ටර්ම් එකේ 0-0 0-0 කිසිම කෙනෙක් ගෝල් එකක් ගත්තේ නැහැ. හැබැයි කැනඩා ගොඩක් හොඳට පර්ෆෝමන්ස් කරා. ඒගොල්ලන්ගේ ඇටෙම්ප්ට්ස් ප්‍රොග්‍රෙෂන්ස් ගත්තම සෑහෙන ඉස්සරහින් තිබ්බා සවුත් ඇෆ්‍රිකාට වඩා. ඊට පස්සේ සෙකන්ඩ් හාෆ් ටර්ම් එක, ඒ කියන්නේ 90 මිනිට්ස් ඉවර වෙනකොට කිසිම ගෝල් එකක් තිබ්බේ නෑ. ටිකක් බෝරින් වගේ තිබ්බා. එතකොට නම් මොකද නිල් නිල් තිබ්බ හින්දා. අපි හිතුවා පෙනල්ටි වලට යන්න වෙයි කියලා, එක්ස්ට්‍රා 30 මිනිට්ස් දෙන්න වෙයි කියලා. අවසානයේ ප්ලස් 5, ඒ කියන්නේ එක්ස්ට්‍රා 5 මිනිට්ස් දෙනකොට, ඒ කියන්නේ 90, ඒකේ සෙකන්ඩ් මිනිට්ස් එකේ ඕවරෝල් 92 මිනිට්ස් වෙනකොට කැනඩා එක ගෝල් එකක් ස්කෝර් කරා. එතකොට සෑහෙන ඉතින් කැනඩා කට්ටිය සතුටින් හිටියේ. ඊට පස්සේ අවසානයේ ඊළඟ 5 මිනිට්ස් ඉවර වෙනකොට, ඒ කියන්නේ 95 මිනිට්ස් වෙනකොටත් සවුත් ඇෆ්‍රිකා වලට ගෝල් එකක් ගන්න බැරුණා. ඒගොල්ලෝ කික් අවුට්, ඒ කියන්නේ ඒගොල්ලෝ නොක් අවුට්. You have to go to home. South Africa කට්ටිය කාලෙකින් පස්සේ තමයි, ඒ කියන්නේ ෆස්ට් ටයිම් තමයි නොක් අවුට් ස්ටේජ් එකට සිලෙක්ට් වෙලා තිබ්බේ. මේ කැනඩා වගේම තමයි. ඒගොල්ලෝ සෑහෙන එන්ජොයි කරා ඒක. මට මතකයි ගොඩක් ඔය සෝෂල් මීඩියාස් වල වීඩියෝස් තිබ්බ පාන්දර 1ට 2ට ඒගොල්ලෝ පාර බැහැලා ඩාන්ස් කර කර හිටියා. මොකද නොක් අවුට් ස්ටේජ් එකට සිලෙක්ට් වෙච්ච හින්දා. කරන්න දෙයක් නෑ. Sadly, they have to go home. Matches දෙකක් තියෙනවා අද. පළවෙනි මැච් එක, Brazil versus Japan. මගේ ෆේවරිට් ටීම් එක ජපාන්. ඒ කියන්නේ ඩාර්ක් හෝසස් ලා මගේ සිලෙක්ෂන්ස් අනුව. එකම ඒෂියන් ටීම් එක අපි දන්න විදිහට නොක් අවුට් ස්ටේජ් එකේ ඉන්න. But the sad truth is මගේ ප්‍රෙඩික්ෂන් එක ඉතින් බ්‍රසීල් ටීම් එක තමයි දිනන්නේ. ක්‍රොයේෂියා මොන හරි කරයි, ජපාන් ටීම් එක අපි බලමු. ඒත් ඉතින් ඕවරෝල් ස්ටැට්ස් ගත්තාම බ්‍රසීල් අනිවාර්යයෙන්ම දිනයි. මේ වෙලාවෙන් 6ට මැච් එක තියෙන්නේ. ඊට පස්සේ පෙරුගුවේ versus Morocco. ඒකත් පෙරුගුවේ versus German. German match එක දිනයි. ලොකු අයිඩියාවක් නැහැ පෙරුගුවේ ටීම් එක ගැන. හැබැයි ඉතින් ඕවරෝල් පර්ෆෝමන්ස් වලින් ජර්මන් මේ දිනයි මැච් එක. හැබැයි ඉතින් ජර්මන්ට මොකද්ද අප්සෙට් වික්ටරි එකකුත් තිබ්බා ඉතින්. ඒ දැන් මැච් එක පරාද වුණා අන්තිම මැච් එක. හැබැයි ඕවරෝල් ගත්තාම මගේ ප්‍රෙඩික්ෂන් එක ජර්මන් දිනයි කියන එක. හෙට මැච් එකක් තියෙන නැදර්ලන්ඩ් වර්සස් මොරොක්කෝ. මේකත් ඉන්ටරෙස්ටිං මැච් එකක්, හිතා ගන්න බෑ කවුද දිනයිද කියලා. මොකද මොරොක්කෝ රෑන්කින් වලින් ගත්තාම ටොප් 10 ඇතුලේ ඉන්නේ. මට මතක විදියට ග්ලෝබල් ඒගොල්ලෝ 7th place එකේ ඉන්නවා ලෝකෙම්ම. නෙදර්ලන්ඩ් ටීම් එකත් සෑහෙන හොඳයි, ඩච් ටීම් එක. මගේ ප්‍රෙඩික්ෂන් එක නෙදර්ලන්ඩ් මැච් එක දිනයි කියන එක. ඔයාලා ප්‍රෙඩික්ෂන් එකත් බලන්න. මේක නොක් අවුට් ස්ටේජ් එක, පැරදුනොත් ගෙදර, ඩ්‍රෝස් නෑ මොනවත් නැහැ. අනිවාර්යයෙන්ම වින් or lose යන්නේ. තව ඉන්ටරෙස්ටිං පොයින්ට්ස් වගයක් තිබ්බා අලුත් රට අර මොකද්ද කේප් වර්ඩා ඒක ටිකක් ප්‍රොනවුන්ස් කරන්න අමාරුයි. ගොඩක් අය මිස් ප්‍රොනවුන්ස් කරනවා. ඒක පෝර්තුගීස් වචනයක්. මේගොල්ලන්ගේ ගෝල් කීපර් දැන් වර්ල්ඩ් ෆේමස් වෙලා ඉන්නේ. ඒගොල්ලන් මැච් එක අර්ජන්ටිනා මැච් එක ගොඩක් අය අහනවා. ඒගොල්ලන් නම් කියනවා දිනනවා කියලා අනිවාර්ය අර්ජන්ටිනා ඇගේන්ස්ට් ගත්තාම. හැබැයි ඉතින් ගෝල් කීපර් කෙනෙක්ට විතරක් මැචස් දිනන්න බැහැ. අනික මේක ඩ්‍රෝ වෙන්නේ නැහැ. ඒගොල්ලෝ නොක් අවුට් ස්ටේජ් එකට ආවේ මැචස් තුනම ඩ්‍රෝ වෙලා. ඒ කියන්නේ ඒගොල්ලෝ මැචස් තුනම ඩ්‍රෝ වෙලා පොයින්ට් 1 1 1 අරගෙන තමයි නොක් අවුට් ස්ටේජ් එකට ආවේ. වේල්ස්ලත් මෙහෙම දවස් ඇවිල්ලා තියෙන 1958 වල නොක් අවුට් ස්ටේජ් වලට. අපි බලමු මොකද වෙන්නේ කියලා. ටික තමයි ක්වික් අප්ඩේට්ස් වලට තියෙන්නේ. මැචස් එකේ ක්ලිප්ස් ටික කිහිපයක් දාන්න. වැඩිපුර දාන්න බැහැ. ටීවී අර කොපිරයිට්ස් වදිනවා. ඕකේ බයි, චියර්ස්.